Hello friends, welcome all of you to English by English. In this video, we are going to learn new spoken English pattern. හරි අපි මේ වීඩියෝ එකෙන් අලුත් spoken English pattern එකක් ඉගෙන ගමු. pattern එකක් කිව්වට අපි අද ඉගෙන ගන්නවා ඇත්තටම pattern දෙකක්. මේ pattern දෙකම එකම විදිහට තියෙන pattern දෙකක්. ඔයාලට බැලුවම පේනවා ඉතින් can I get you කියන එක. ගොඩක් අය හිතන්නේ මේ pattern දෙකම එකක් කියලා. නමුත් මේ දෙකේ අදහස 100%ක්ම වෙනස් අදහස් දෙකක් තමයි තියෙන්නේ. කියන්නේ එකකට එකක් ගැලපෙන්නේ නැහැ. ඒ නිසා අපි බලමු මොකද්ද මේ දෙකේ තේරුම ඒ වගේම කොහොමද මේ පැටර්න් දෙක වෙනස් වෙන්නේ කියලා. ගොඩක් අය මේ දෙක පටලවලා භාවිතා කරනවා ඒ වගේම වැරදියට භාවිතා කරනවා. ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ පැටර්න් එක හරියටම භාවිතා කරන්නේ. ඒ වගේම මොකද්ද මේ දෙකේ වෙනස. ඒ වගේම කොහොමද මේක අපි හරි විදිහට වාක්‍යවල යොදලා අපි අදහස් ප්‍රකාශ කරන්න යොදාගන්නේ කියලා. ඒ වගේ මතක් කරනවා තාමත් English by English YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඒකෙන් පුළුවන් ඔයාලට ඔයාගේ ඉංග්‍රීසි භාෂා හැකියාව වර්ධනය කරගන්න ලොකු උදව්වක් ලබා ගන්න. හරි එතකොට ඔයාලා දැනටවත් දන්නවා අපි අද ඉගෙන ගන්න මේ can I get you කියන එකේ වෙනස කියලා. අපි මේක වෙනම පැටර්න් එකක් විදිහට ඉගෙන ගමු මේ දෙක වෙනම. ඉතින් ඔයගොල්ලෝ මේක පටලවා ගන්න එපා. මේකේ වෙනස් තේරුමක් තිබ්බට අපි උදාහරණ සාකච්ඡා කරලා ඒක හරි විදිහට අද ඉගෙන ගමු. හරි මම මුලින්ම can I get ගන්නම්. can I get ගත්තාම ඒකේ තේරුම මට ගන්න පුළුවන්ද? අන්න ඒ වගේ තේරුමක් තමයි ඒක සිංහලෙන් කියද්දි තියෙන්නේ can I get කියන එක. අපි බලමු උදාහරණ ටිකක් දාලා can I get කියන එකට මේක තවත් තේරුම් ගන්න. අනිත් දේ තමයි ඔයාලා මතක තියාගන්න මෙතන මේ can I get කියන කොටසට පස්සේ දාන්න ඕනේ අනිවාර්යයෙන්ම noun එක. ඒකත් මතක තියාගන්න. ඒතකොට මම මුලින්ම උදාහරණයක් අරන් තිනවා can I get a pen? ඒ කියන්නේ මට පෑනක් ගන්න පුළුවන්ද? දැන් ඔයා හිතන්න කවුරු හරි ඉන්න තැනකට ගිහිල්ලා එයාගේ පෑන ගන්න කලින් අහනවා can I get a pen? ඒ කියන්නේ මට පෑන ගන්න පුළුවන්ද කියන එක. එතකොට එයා උත්තර දෙනවා yes හරි no හරි කියලා. ඉතින් ඒ වගේම ඔයාලා මතක තියාගන්න දෙයක් තමයි can I get කියන එක ගොඩක් ඉන්ෆෝමල්. කියන්නේ ඒක polite නෑ. ඔයාලා අහන්න ඕනේ සාමාන්‍යයෙන් could I get you a pen? අන්න ඒ වගේ තමයි අහන්නේ අපි. නමුත් අපිට පුළුවන් අපිත් එක්ක ගොඩක් ළඟින් ආශ්‍රය කරන කෙනෙකුට වගේ can I get a pen කියලා අහන්න. ඊට පස්සේ can I get you a mobile number? මට ඔයාගේ mobile number එක ගන්න පුළුවන්ද? ඒ කියන්නේ මට ඔයාගේ දුරකථන අංකය ගන්න පුළුවන්ද කියන එක තමයි ඒකෙන් අහන්නේ. එතකොට එතන අපිට could දාලා අහන්න පුළුවන්. නමුත් මම මෙතන can දාලා අහලා තියෙන්නේ. ඒකත් අපිට භාවිතා කරන්න පුළුවන් නිසා. ඊට පස්සේ උදාහරණේ can I get you a bicycle? මට ඔයාගේ bicycle එක ගන්න පුළුවන්ද? අපිට පේනවා මේ හැම එකෙදිම අපි යොදාගෙන තියෙන්නේ can I get වලට පස්සේ noun එකක්. ඒ නිසා ඔයාලත් අනිවාර්යෙන් මතක තියාගන්න මේ can I get වලට පස්සේ යොදන්නේ noun එකක් කියන එක. හරි තවත් උදාහරණ කීපයක් බලුවොත් can I get you a ඒ කියන්නේ මට ඔයාගේ වතුර බෝතලයක් ගන්න පුළුවන්. එතකොට ඒකේ can I get වලට පස්සේ අපි noun එකක් යොදනවා. ඒකට ඒක උදාහරණ දෙයක් ගන්න පුළුවන්ද කියන එක තමයි අහන්නේ මේ can I get දාලා. ඊට පස්සේ උදාහරණේ can I get you a laptop? මට ඔයාගේ laptop එක ගන්න පුළුවන්ද? හරි එතකොට අපි ඉගෙන ගත්ත මේ can I get ඒ කියන්නේ මට ගන්න පුළුවන්ද? අන්නේ තේරුමෙන් ඕන් මේ can I get යොදාගෙන අපි කෙනෙක් එක්ක කතා කරන්නේ කෙනෙක්ගෙන් දෙයක් ඉල්ලන්නේ කියන එක අපි ඉගෙන ගත්ත දැන්. හරි දැන් අපි යමු can I get you කියන එකට. can I get you කියන්නේ මම ඔයාට ගේන්නද? ඒ කියන්නේ තව කෙනෙක් වෙනුවෙන් දෙයක් කරන්නද? එහෙම නැත්නම් ඔෆර් කරන්නද? අන්න ඒ වගේ අදහස් තමයි can I get you කියන එක. ඒතර මෙතන ගන්න පුළුවන්ද කියන අදහස එන්නේ නැහැ. මෙතන ඉන්නේ මම ඔයාට ගේන්නද කියන අදහස can I get you කියලා දැම්මොත්. ඒකෙනුත් උදාහරණ කීපයක් අපි බලමු. can I get you a cup of tea? මම ඔයාට තේ එකක් ගේන්නද? දැන් ඔයා හිතන්න දෙන්නෙක් ඉන්න තැනක ඔයා යනවා තේ එකක් හදන්න. එතකොට ඔයා අහනවා අනිත් කෙනාගෙන් මම ඔයාට තේ එකක් ගේන්නද කියලා. එතකොට ඒක අහන්නේ අපි can I get a cup of tea නෙමෙයි can I get you a cup of tea කියලා. ඊට පස්සේ උදාහරණයක් can I get you another pen? මම ඔයාට වෙන පෑනක් ගේන්නද? ඒ කියන්නේ සමහරට පෑන ලියවෙන්නේ නැත්නම් ඒ වගේ අවස්ථාවක් අපි කෙනෙක් ගහනවා මම ඔයාට පෑනක් ගේන්නද? එතකොට ඒක අපි අහන්නේ ඉංග්‍රීසියෙන් can I get you another pen? ඊට පස්සේ can I get you a new book? කියන්නේ මම ඔයාට අලුත් පොතක් ගේන්නද? එතකොට එතනත් අහන්නේ එයා වෙනුවෙන් දෙයක් කරන්නද කියන එක. ඒකට මෙතන මේ can I get you කියන එක දැම්මම එන්නේ මම ඔයාට ගේන්නද නැත්නම් ඔයා වෙනුවෙන් දෙයක් කරන්නද කියන අදහස් තමයි මේ can I get you කියන එකෙන් එන්නේ. නමුත් can I get කියන එක එන්නේ මට ගන්න පුළුවන්ද කියන තේරුම. හරි මම ඉස්සෙල්ලා කිව්වා වගේ can I get වලින් තියෙන්නේ ගන්න පුළුවන්ද කියන තේරුම. can I get you වලින් තියෙන්නේ මම ඔයාට ගේන්නද එහෙම නැත්නම් ඔයා වෙනුවෙන් දෙයක් කරන්නද කියන තේරුම. හරි එතකොට මම හිතනවාට මේ can I get you කියන එක වෙනස පැහැදිලි වුණා වගේ මේ පැටර්න් දෙක හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා යටින් කමෙන්ට් කරන්න. ඒ වගේ උදාහරණ වාක්‍ය හදලා යටින් කමෙන්ට් කරන්න.
ඉතින් මේ වගේ වීඩියෝ ඉස්සරහට බලන්න English YouTube channel subscribe කරලා channel එකත් එක්ක දැම්ම එකතු වෙන්න. So thank you for watching video. We will look forward to see you in next video. Please work hard to achieve your goal and practice your English day by day.